YouTube channel එක ගැන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ තවත් සුපිරි වැඩක්. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට කියන්න යන්නේ මේ දවස් ටිකේ සෝෂල් මීඩියා තුලදී ජනප්‍රිය වෙලා තියෙන app එක ගැන. ඉතින් මේ app එක හොල්මන් ගෙන්නන කියන application එකක්. ඒ කියන්නේ මේ application එක තුලදී අපිට යන්න පුළුවන් හොල්මන් ඉන්න තැන් වලට වගේ වලට අපිව ගෙනියනවා කියලා තමයි මේ application එක කියන්නේ. ඉතින් අද අපි කතා කරමු මේ application එක කොහොමද ෆෝන් වල install කරගෙන මේක setup කරගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට වැඩි කතා නොකර. මොනිකා කියන්නේ ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි අපිට අද වැඩේ වෙන්නේ. ඉතින් ඔයාලට මේ ඇප්ලිකේෂන් එක මම සොඩ සරලව කියන්න. මේකදී අපිට දෙනවා මොකක් අපිට තැනක් දෙනවා. අපි ඉන්න තැන වලට අනුව අපි ඉන්න තැනට අනුව කුටි ළඟ දුරක් දෙනවා. එතනට ගියාට පස්සේ ගොඩක් අයට ඒ අద్భుත තැන් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේ අద్భుත තැන් කියන්නේ මම වගේ ඉන්න තැන් තමයි අපි මේ රැන්ඩොනිකා කියන එකට හම්බ වෙන්නේ. ඉතින් මේක සර්ච් කරන්න කලින් මේගොල්ලෝ කියනවා ඔයා හිතන දේ අනුව තමයි ඔයාලට හම්බෙන්න තැන දෙන්නේ කියලා. කියන්නේ ඔයා හොඳ දෙයක් හිතුවොත් ඔයා හොඳ තැනකට ගිහිනවා නරක දෙයක් හිතුවොත් ඔයාට නරක තැනක් තමයි පෙන්වන්නේ. කියන්නේ හොල්මන් වගේ ඉන්න තැනක් තමයි. ඉතින් ඔයාට මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් Play Store එක හරහා මම මේක link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාට පුළුවන් එතනින් ගිහලා මේ app එක download කරගන්න. ඉතින් ඔය ඉස්සෙල්ලා මේ app එක open වෙන විදිහට open කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි app එක open වෙන්නේ. පොඩක් මෙම ඊට පස්සේ ඔයාලට මේකේ භාෂාව දෙන්න කියනවා. මම ඔයාලට කැමති භාෂාවක් දීලා ඉතින් අපි ඉංග්‍රීසි තමයි දෙන්නේ. මම කන්ටිනියු කරනවා. ඊට පස්සේ මේක කරනවා මේක යටටම යන්න ඕනේ. යටටම ගිහලා මෙන්න මෙතන ටික එකක් දීලාගෙන ඇග්‍රී කරන්න ඕනේ. ඇග්‍රී දුන්නාට පස්සේ මේ වගේ එනවා ගයිඩ්ලයින් එකක්. ඉතින් මේකදී අපිට දෙන්නේ මේ වගේ ගයිඩ්ලයින් එකක්. අපි මේ ගයිඩ්ලයින් එක ස්කිප් කරලා start and unloading කියලා තියෙන තැන ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඊට පස්සේ ඔයා මේකේ යටම තියෙනවා sign up කියලා. ඉතින් ඔය sign up කියන තැන ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මේකට කැමති email එකක් දෙන්න ඕනේ. මම කැමති email එකක් දීලා sign up වෙන්න ඕනේ. දැන් මම මෙතන එක email එකක් මේක පළවෙනි එකපාරක් join වෙලා තිබ්බ එකක්. එහෙනම් මම මේකට දීලා මේක දීලා sign up වෙනවා. ඒ ඔයාට දැන් ඔයා කැමති විදියට sign up වෙන්න පුළුවන්. දැන් මේ මම එකපාරක් මේකට sign up වෙලා ඉතින් මට මේ ටික එකපාර ආවා. දැන් මම මේකට මේ විදියට sign up වෙනවා. මේකට sign up වුණාට පස්සේ දැන් මම sign up වෙලා ඉන්නේ ඉතින් මට ආපහු sign up වෙන්න දෙයක් නැහැ. දැන් මම email එක තුඩදී යන්න අර email එක මෙන්න මේ විදිහට දෙනවා. ඊළඟ login වෙනවා. sign up වෙන්න ඕනේ අනිවාර්යෙන්. මම මේක login වෙනවා. login වුණාට පස්සේ successfully login in කියලා දෙනවා. ඊට පස්සේ ට්‍රක් කරලා ඉන්න. ඊට පස්සේ ඔයාලට මේක මේ විදිහට වැඩ කරනවා. ඊට පස්සේ මේවට ඔලව් දෙන්න. ඔයාලට ඉස්සෙල්ලා මේ විදිහට නෙමෙයි ඉන්නේ. ඔයාලට මේක ආපු ගමන්ම ඔයාලට කියනවා link එකක් එවනවා කියලා. ඒ කියන්නේ link එකක් එවනවා කියලා. ඉතින් ඔයා යන්න ඕනේ ඒකෙම ආවොත් Gmail එකට යන්න ඕනවා. ඔයා Gmail කියන එකට යන්න. Gmail කියන ගිහලා ඔයා දුන්න Gmail account එකට ඔයා යන්න ඕනේ. මම ඔයාලට ඉන්න පෙන්නන්න. ඒ Gmail account එකට ඔයා යන්න ඕනේ. ඔයා දුන්නේ Gmail account එකට යන්න ඕන අනිවාර්යෙන් නෑ වෙන Gmail එකකට නෙමෙයි. ඔයා ඒ දීපු Gmail account එකට යන්න ඕනි. දැන් මම මෙතන ඉන්නේ මට මේකෙන් කට් කරගෙන මම ආපහු ආර මුලින්ම පෙන්නන්නම්. හරි. ඔයාලට පේනවාදී මෙතන තියෙනවා ඒක දැන් මේ තියෙන්නේ උඩම තියෙනවා නැපෝලින් මොකක්ද කියලා එතන තමයි ටච් කරගෙන එම link එකක් ඇවිල්ලා ඇති. දැන් මෙතන මට මේ විදිහට link එකක් වාට එනවා ඇති. verify කරගන්න මේ link එක ටච් කරාට පස්සේ ආපහු අර පැත්තට ගියාට පස්සේ ඒක හරියනවා. දැන් මගේ මේක හරි ගිහිල්ලා තියෙන්නේ. දැන් අපි ආපහු application එකට යනවා. ඊට පස්සේ ඔයා මෙන්න වාගේ මේ විදිහට මේ location එක on කරගන්න ඕනේ. location button එක on කරගන්න ඕනේ. ඊට පස්සේ හරි. ඊට පස්සේ ඔයා දැන් යටම තියෙනවා generator කියලා. ඉතින් එතන තමයි ටච් කරගන්න ඕනේ. එතන ටච් කරගත්තාට පස්සේ ඔයා ඊට පස්සේ හිතන දේ අනුව ඔයාට යන්න ඕන තැන කියනවා. දැන් මම එතන මෙම ටච් කරගන්නවා. make sure location turn on on කරගන්න ඕනේ. on කරලා තියෙන්නේ. make sure location turn on restart app and try again. මේක කියනවා ආපහු try again කියලා. ඔයා මේ විදිහට කරලා බලන්න. මම ආපහු පාලම් මේක log වෙන්නම්. හරි දැන් මම ඔයාලට පෙන්නන්නම්. දැන් ඔයා එතන ඔබන්න. දැන් ඔයා හිතන්න ඕනේ කෑ හොඳ දෙයක් හරි නරක දෙයක් හරි. ඊපස් මේක ආවොත් කන්ටිනියු කරන්න. හරි දැන් අපිට යන්න ඕනේ තැන මේගොල්ලෝ මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක හරියට ආවේ නැහැ. කියන්නේ මම හිතන්න ඕනේ දෙයක් බලමු. හරි මොන තැනක ආවා. මෙතන තමයි යන්න. දැන් මම අර ඉස්සර මුකුත් හිතුවේ නැහැ. ඒලා දෙක දාගෙන ඒක කොහොම වෙනවද කියලා නම් දන්නේ නැහැ. හරි ඊට පස්සේ දැන් මේ විදිහට තමයි ඔයාලා යන්න තියෙන්නේ. ඔයාලා පුළුවන් start journey කියන දේ නැබුවොත් ඔයාලා journey එක start කරන්න.
ඉතින් ඔයාට පුළුවන් ස්ටාර්ට් ජර්නි කියන තැන ලැබුවොත් ඔයාට මේක Google එකෙන් Google එක හරහා ඔයාට පුළුවන් මේක ජර්නි කරන්න. ඉතින් මේ විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එකෙන් වැඩ වෙන්නේ. ඉතින් ඔයාලත් පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගෙන වර්නින් එකක් දෙනවා මම ඉස්සෙල්ලාම මේ ගොඩක් අයට මේ වගේ අద్భుත දේවල් වෙලා තියෙනවා. ඉතින් කැමති නම් කරලා බලන්න සුපිරි ඇප්ලිකේෂන් එකක්. ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් කරලා ඊට තියෙන බෙල් එකන ක්ලික් කරලා යන්න අමතක කරන්න එපා. එහෙනම් අද වීඩියෝ එකෙන් අපි